තත්ත්වය පාලනය කරන්න එක පැත්තකින් රජය අද අසමත් වෙලා තියෙනවා. දැන් අපි මේ පහුගිය ටිකේ බහුල විදියට කතා කරපු රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් කිට් ටෙන්ඩර් එක පිළිබඳව සාර කතිකාවතක් ඇති වෙලා තියෙනවා. වගකීමකින් තොරව මේ පෞද්ගලික ආයතන ටෙන්ඩර් කැඳවලා ලංකාවට ශනික ප්‍රතිදේහ කට්ටල ටික ගෙනල්ලත් ඉවරයි. මේක අනාගත්තට පස්සේ මේගොල්ලෝ කියනවා ඒ ගෙනාවේ පෞද්ගලික අංශයට කියලා. පෞද්ගලික අංශයට නෙමෙයි කාට ගෙනාවා. ඖෂධයක් ගේද්දි කටයුතු කළ යුතු ආකාරයක් තියෙනවා. මේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකෙන් විතරක් මේක කරන්න බෑ. මේකට රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක කරනවා නම් එකම රැපිඩ් ඇන්ටිබොඩි ටෙස්ට් එකක් කරන්න ඕනේ. දවස් 7න් පස්සේ කට්ටියගේ පොසිටිව්ද නැද්ද කියලා බලන්න. දැන් රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාවේ සභාපතිතුමා කියනවා කිට් එක ගේන්නේ 5 වෙනිදා 9 වෙනිදා එතුමාරු මාධ්‍යයට කියනවා තාම ටෙක්නිකල් ඉවැලියුේෂන් කමිටි එකේ මේක තියෙන්නේ තාම ඉවැලියුේට් කරනවා. අපි පැයක් වැඩි ගිල්ලන්නේ මේ රටම වෙලාගෙන තියෙන මේ කොවිඩ් ආසාදිතියන් වෙනුවෙන් මේ ගෙන්වන බාල බෙහෙත් වර්ග ගැන පක්ෂනායක රැස්වීමේදී පඩාට පඩා දෙනවා කිව්වා 50-50 දෙනවා කිව්වේ. පැයක් දික් කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා ප්ලීස්. දවස් දෙක විවාදයක් කියලා අපි තීන්දුව කරගෙන අවසන් අවසන් කරා. ඊට පස්සේ විවාදේ ඉල්ලුවා කල්තබිම යෝජනා 50-50 කරලා රෑ කරමු කියලා. ඊට පස්සේ ඒක වෙනස් කරලා අපි තීන්දුව කරා සිකුරාද දවසේ මේ විවාදේ ලබා දෙන්න. රාජ්‍ය දෙමළ කතා අහලා දින ඇති වෙන්න. පෑගන පට්ටපල් බොරු කිව්වේ. මේ රෝගය හඳුනා ගැනීම සඳහා තියෙන ප්‍රධාන පරීක්ෂණ වර්ග දෙක PCR පරීක්ෂණත් ඒ වගේම තමයි රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකත් ඉමර්ජන්සි යූස් ලිස්ටින් යටතේ ලැයිස්තුගත කරලා තියෙනවා. PCR පරීක්ෂණය මෙතෙක් කල් සිදු කරමින් පැවතියා. හැබැයි ඇන්ටිජන් පරීක්ෂාව කියන්නේ PCR පරීක්ෂණය වෙනුවට කරන එකක් නෙමෙයි. ලොකු පිරිසක් කෙටි කාලයක් තුළ පරීක්ෂාව සඳහා යොදා ගැනීම සඳහා ගොඩනගපු පරීක්ෂාවක්. ලක්ෂ දෙකක් මේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් ඉන්දියාවෙන් හරහා ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ලබා ගැනීමට කටයුතු වෙදුවා. එතකොට ලක්ෂ දෙකයි එන්නේ අපිට උපරිම එතන. ඒ වගේම අපි ආසියානු සංවර්ධන බැංකුවට කතා කරලා එල්ලීමක් කරා අපිට උදව් කරන්න මේ ටික ගන්න. එතකොට යොමු පැවසුවා ලක්ෂ 3ක් අපිට ලබා දෙන්න පුළුවන් කියලා ඉවරලා ඒ සඳහා කටයුතු යොදන්න පුළුවන් කියලා. හැබැයි ලක්ෂ 12මාරක් ඉල්ලලා තියෙනවා. ඉතින් ඒක නිසා තමයි පෞද්ගලික අංශය හරහා මේ ලබා ගැනීම සඳහා අවශ්‍ය ටෙන්ඩර් ක්‍රියාමාර්ග ආරම්භ කරනු ලැබුවේ. හිතුමතේ වෙච්ච දෙයක් නෙමෙයි. ජනාධිපතිතුමාත් අපි ගරු සෞඛ්‍ය අමාත්‍යතුමියත් රාජයත් ආරක්ෂක අංශත් සෞඛ්‍ය අංශත් ඒකාබද්ධව ගෙන යන වැඩපිළිවෙල විනාශ කිරීම සඳහා සිදු කරන මේ කටයුත්ත තාම අප්‍රසන්න භාවීතුව හෙලා දකිනවා. ඒ වගේම විපක්ෂයක් විදියට මෙවැනි අවස්ථාවාදී පටු දේශපාලනයේ සිදු කිරීම පිළිබඳව අපේ කනගාටුව පළ කරනවා. අපි දන්නවා හිටපු සෞඛ්‍ය අමාත්‍යතුමා කතා කළ බෝධිසත්වෙක් වගේ එතුමගේ කටේ දත් තියෙන කිඹුල් දත් බව අපි සියලු දෙනා දන්නවා. පහුගිය කාලේ මේ රටේ සෞඛ්‍ය අංශය ශක්තිමත් කර විතරක් නෙමෙයි සුවපති කියලා සම්මාන ලැබුවා. හැබැයි එහෙම කට්ටිය මේ රටේ සෞඛ්‍ය අංශය පිළිබඳව විශ්වාසය තියන්න දෝ සිංගප්පූරුවෙන් ගිහලා බෙහෙත් ගත්ත විගකුත් තිබුණා. සෞඛ්‍ය අමාත්‍යවරු හිටියා සිංගප්පූරුවෙන් ගිහලා බෙහෙත් ගත්ත. කොවිඩ් වසංගතය වෙන වෙලාවේ ඒ පුද්ගලයෝ මේ රටේ සෞඛ්‍ය අමාත්‍යලා හිටියානම් අද එහෙනම් සිංගප්පූරුවේ රෝහල් වලට ගිහිල්ලා හැංගිලා ඉන්නවා මිසක් මේ රටේ ප්‍රශ්න වල විසඳුම් ලබා දෙන්නේ නැහැ කියන එක අපි මෙලයි මතක් කරනවා. අන්දේ කාලා දිනවනේ බිම්බුවඩ බඩ ගෙම්බගේ නැහැ හැඩ. ඒ නිසා ඔයගේ ගෙම්බොන්ට මම උත්තර දෙන්නේ නැහැ. මේ මුන් නිසා මේ වගේ වුන් නිසා සර් ෆේල් මිරිස් කුඩ ගානවා අන්න පුවක් ගාරය ගානවා අන්න වැලි වරා ගානවා කසිපෝරා ගානවා අනේ වියතුන් අනේ හැඩ නම ලස්සන ජය වේවා. පැටලෙන්න යන්න එපා. නෑ නෑ පැටලෙන්න නෑ පැටලෙන්න නෑ. කිව්ව නිසා කියන්නේ ඔයගේ ගොංජොත් දාන්න පහල ඉඳ ගන්නවා. ඔබ ගන්න වදානක දුමනි. ඔබ තමයි මාතෘකාවට කතා කරන්නේ එතකොට අවුලක් නෑ. කතාවට කතා කරන්න දෙන්නේ නෑ. මොකද මේ පාර්ලිමේන්තුවේ වියතුන් වැඩි. කොවිඩ් ප්‍රශ්නයක් නැහැලු. කොවිඩ් එක හොඳට කරාලු. ගරු වදානක දුමනි. ඔබතුමා හදවතින් ආන්න ඔබතුමා හදවතින් ආන්න අද රටේ තියෙන ඇත්ත தත්ත මොකද්ද කියලා පොම්පියෝ ආපම නැට්ට ඇස්ස ගහගෙන හැංගිලා හිටියා දැන් ඇවිල්ලා කියනවා රැපිඩ් ටෙස්ට් වල වෙරිෆිකේෂන් ඕනේ හැලු මෙන්න WHO එකේ කොලේ මොලේ මේ ඔය කෑ ගහන කාර මේක කියවන්න ඕනේ බෑ ඔබතුමාගේ මාතෘකාවට කතා කරන්න දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.